හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ. අද 21 වෙනි පාඩම යටතේ මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කාල භේදය පිළිබඳ වූ වීඩියෝ අතරින් හතරවෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකෙන් මම අද කතා කරනවා simple past tense එක ගැන. simple past tense. simple past tense එකෙන් කොහොමද වාක්‍යයක් නිර්මාණය කරගන්නේ? ඔයාලා මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න ඉංග්‍රීසි YouTube නාලිකාව. එහෙමනම් අපි බලමු simple past වාක්‍ය කොහොමද අපි නිර්මාණය කරගන්නේ කියලා. simple past tense. simple past tense. එතකොට මේක අතීත කාලයට අයත් tense එකක්. simple past tense. සරල අතීත කාලය. මේ අනුව අර වගේම අපි කතා කරා වර්තමාන කාලය තුල කොහොමද අපි වාක්‍ය ගොඩනගන්නේ ආකාර තුනකට කියලා. මෙතනත් අපිට ආකාර තුනක් යටතේ කතා කරන්න පුළුවන්. පළවෙනි ආකාරය තමයි be verb සහිතව. නැත්නම් am is are was were am is are am is are කියන ඒවා වර්තමාන කාලය තුල එනවා was were කියන එක අතීත කාලය තුල එනවා. එතකොට අපිට යොදා ගන්න පුළුවන් මෙතනදී he was a boy. he කියන්නේ ඔහු. ඔහු a boy කියන්නේ පිරිමි ළමයෙක්. was කියන්නේ උනා. දැන් අපි කතා කරන වර්තමානයේදී he is a boy. ඔහු පිරිමි ළමයෙක් වෙයි. එතකොට මේ ඒ කියන වාක්‍ය අතීතයේ කාලයේදී past tense එකේදී කොහොමද වෙන්නේ? he was a boy. ඔහු පිරිමි ළමයෙක් විය. එතකොට මෙන්න මේ කියන ඔහු පිරිමි ළමයෙක් විය කියන වාක්‍යයේ බහුවචනේ තමයි ඔහු පිරිමි ළමයි වූහ. ඒක අපි ලියන්නේ they were boys. was කියන ක්‍රියාපදයේ බහුවචන තමයි were කියලා අපි භාවිතා කරන්නේ. එතකොට he was a boy, they were boys. එතකොට කොහොමද මේක වාක්‍ය විදිහට සකස් වෙලා තියෙන්නේ? he කියන්නේ subject එක, උක්තය. was කියන්නේ අතර අපි යොදා ගන්න ක්‍රියාපදේ මේක be verb එකක් කියලා අපි හඳුන්වනවා. ඊළඟට a boy. ඒ තමයි අපේ object එක. නැත්නම් කර්මය කියලා සලකන්නේ. ඔහු පිරිමි ළමයෙක් විය. he was a boy. දැන් මෙතන යාළුවනේ අපි simple present tense එකේ කතා කරාම වගේ කලින් වීඩියෝ එකේ අපි කතා කරා වගේ මෙතන අපිට පුළුවන් I was a boy. I was boy. නැත්නම් we were boys. he was a boy කියලා ඉතින් අපිට දීලා තියෙනවා. ඊළඟට you were a boy. ඔන්න ඔය විදිහට උත්තම පුරුෂ, මධ්‍යම පුරුෂ, ප්‍රථම පුරුෂ නැත්නම් first person, second person, third person ලෙස අපිට මේ වාක්‍ය සකස් කරගන්න පුළුවන්. අපි ඉගෙන තවදුරටත් ඉස්සරහට කතා කරමු. මෙතන අපි he, they කියන දෙකකින් විතරක් මේ වීඩියෝ එක කරගෙන යමු. එතකොට he was a boy, they were boys. ඔහු පිරිමි ළමයෙක් විය, ඔහු පිරිමි ළමයි වූහ. හොඳයි. past tense එකේදී අපි පාවිච්චි කරනවා had. had කියන එක තමයි පාවිච්චි කරන්නේ. have form එක සඳහා පාවිච්චි කරන්නේ had කියන වචනේ. මෙතනදී ඒක වචන බහුවචන ભેදයක් නෑ යාළුවනේ. have form එකට අතීත කාල වචනේ විදිහට පාවිච්චි කරන්නේ had කියන වචනය. ඒක වචනයටත් බහුවචනයත් had කියන වචනයම තමයි පාවිච්චි වෙන්නේ. එතකොට a boy had a hat. පිරිමි ළමයෙක්ට තොප්පියක් තිබුණා. a boy had a hat. ඒකේ බහුවචනේ තමයි boys had hats. පිරිමි ළමයින්ට තොප්පි තිබුණා. boys had hats. හොඳයි. මේක කොහොමද අපි වාක්‍ය සකස් කරලා තියෙන්නේ? a boy had a hat. a boy කියන්නේ subject එක, උක්තය. had කියන්නේ has have form එකෙන් එන ක්‍රියාපදය. a hat කියන්නේ object එක. අපි බලමු ඊගාවට සාමාන්‍ය ක්‍රියාවක්. එහෙම නැත්නම් lexical verb එකක්. යටතේ කොහොමද මේ අපි අතීත කාලයේ යොදාගන්නේ කියලා. හොඳයි. a boy went. පිරිමි ළමයෙක් ගියේය. a boy went. පිරිමි ළමයෙක්. a boy කියන්නේ පිරිමි ළමයෙක්, went කියන්නේ ගියේය. a boy went. පිරිමි ළමයෙක් ගියේය. ඊළඟට ඒ වාක්‍යයේ බහුවචනය ගත්තොත් boys went. එතකොට ඒක වචන බහුවචන ભેදයක් නැතුව මේ වාක්‍යයේ ක්‍රියාපදයේ යෙදලා තියෙන අවස්ථා දෙකේදී went කියන වචනයම යෙදලා තියෙනවා. a boy went, boys went. එතකොට subject එක a boy, verb එක went. ඔය විදිහට අපිට අතීත කාලය ඉගෙන ගන්න පුළුවන්. අතීත කාලයේදී was were යෙදෙනවා, ඊළඟට had යෙදෙනවා සහ ක්‍රියාපදයේ අතීත ආකාරයේ යෙදෙනවා. හොඳයි. අපි ඊළඟ වීඩියෝ එකකින්
තවත් අපි ටෙන්ස් ගැන ඉගෙන ගන්නමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවේ. Thank you.